ඔන්න guys Google සමාගම AI ටෙක්නොලොජි කියන යුස් දෙට තදින්ම බැහැලා පුංචි වෝම් එකක් මේ ළඟදී එළියට දැම්මා. ඒ තමයි Google Gemini. Google Gemini ද Gemini ද කියලා හරියටම දන්නේ නැහැ. අපි පොඩ්ඩක් මේක බලමු Google Translate එකේ මේක ප්‍රොනවුන්ස් කරන්නේ කොහොමද කියලා. මේ ඔක්කොම ගන්න එක අපි බලන්න වෙන්නේ. Gemini. Gemini. හරි. ඉතින් ඒක අපි ගැන කතා කරමු. ඉතින් මම මෙතනින් එහාට ඉස්සරහට කන්ටිනියු කරගෙන යනවා Google Gemini කියලා. ඒක මම શબ્ද කරන විදිහ වැරද්දක් තියෙනවා නම් ඒ ගැන ලොකුවට හිතන්න එපා. ඉතින් මෙයාලා කියන විදිහට මේ ChatGPT Pro version එකටත් අභියෝග කරන්න පුළුවන් විදිහට තමයි මෙන්න මේ Google Gemini කියන version එක හඳුන්වලා දීලා තියෙන AI ටෙක්නොලොජි එක. ඉතින් මේ Google සමාගමේ Gemini කියන්නේ ඉතින් අර පරණ කාලේ පාවිච්චි කරපු AI ටෙක්නොලොජි එක පොඩ්ඩක් සම්ප්‍රදායෙන් ඔබටම ගිහින් කඩාගෙන එළියට ඇවිල්ලා තමයි මේ අර ටෙක්ස්ට් වලින් විතරේ නොච්චර කරලා අපි මේ AI ටෙක්නොලොජි එක ලොකෝටම ඒ කියන්නේ AI ටෙක්නොලොජි වැඩ කරේ තමයි ChatGPT වලින් අපි පාවිච්චි කරේ ටෙක්ස්ට් වලින් විතරනේ. ඉතින් ඒක ටිකක් සම්පූර්ණ වෙනස් විදියකට තමන් මිනිසෙක් විදියට මේක ඩෙවලොප් කරන්න මේ Google සමාගම පොඩ්ඩක් try එකක් දීලා තිනවා. ඉතින් පොඩ්ඩක් මේක සුපිරි වැඩක්. ඉතින් මේකදී අපිට පුළුවන් voice වලින් අපිට මේකට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම අපිට පුළුවන් image, ඒ වගේම videos, photos, ඒ වගේම අපිට coding වලිනුත් මේවත් එකක් අපිට ගාන දෙනු කරන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේක දැන් අර අපි text වලින් පාවිච්චි කරපු එක අතහැරලා අපි වෙන මේ next level එකට අපි අනිවාර්යෙන් ඉන්න ඕනේ. මොකද update වෙන ලෝකේ අපි update වෙන්නේ නැතුව හිටියොත් අපි පරණ version වගේ අපිත් ලිම්මැඩිය වගේ අපිටත් ඉන්න වෙනවා. ඉතින් අපිත් අප්ඩේට් වෙද්දී අපිත් අප්ඩේට් වෙන්න දැනගන්න ඕනේ. ඉතින් මේ Google Gemini එකේ ශ්‍රේෂ්ඨ 50කට වඩා තොරතුරු ගබඩාවක් මේකට එකතු කරලා ඇතුළත් කරලා තියෙන ලොකු database එකක් මේකේ තියෙනවා. ඉතින් අර ChatGPT වල ඔයාලට මතක ඇති මේක 2022 වගේ වෙනකම් විතරයි මෙයාලගේ data update එතනින් එහාට මේ අපිට මේ අප්ඩේට් වෙන්න එයාලගේ තොරතුරු ටික. මොකද අපිට එතනින් එහාට මොකක් කර ඇනලයිස් එකක් හරි මොකක් කරන්න යද්දී මේ ප්‍රශ්නේ එනවා. මොකද එයාලගේ තියෙන 2022 වෙනකන් විතරයි. ඉතින් මේ Google Gemini එකේ එහෙම නැහැ. ඉතින් මේ Google Gemini කියන AI එක අපිට ප්‍රධාන වශයෙන් sizes 3කට මෙයාලා කැටගරි කරලා තියෙනවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් පළවෙනි එක තමයි ultra mode එක, දෙවෙනි එක තමයි pro mode එක, තුන්වෙනි එක තමයි මෙයාලගේ තියෙන nano mode එක. ඉතින් මෙන්න මේ විදිහට sizes 3ක් මෙයාලා වෙන් කරලා තියෙනවා අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අල්ට්‍රා මෝඩ් එක දැවන්ත බහුකාර්ය භාෂා අවබෝධයක් තියෙන මානව විශේෂඥයින් පවා අභිභවා යන ආකෘතියක් තමයි මේකට තියෙන්නේ. ඉතින් ආක්‍රමණශීලී එහෙම නැත්නම් හානි කරන අවුට්පුට් වළක්වා ගැනීම සඳහා වෙන සේෆ්ටි මෙතඩ් වලින් මේකේ ආරක්ෂාව ඒ වගේම වගකීම අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේක chat bot වගේ Google නිෂ්පාදන වලට ඒකාබද්ධ කරලා තියෙන හින්දා අපිට මේකෙන් අප්ඩේට් තොරතුරු ලබා ගන්න පුළුවන්. ඒ කියන්නේ අර ChatGPT එකේ වගේ තියෙන ChatGPT එකේ තියෙන අපිට සැප්තැම්බර් 2022 සැප්තැම්බර් වෙනකම් විතරයි තොරතුරු. ඉතින් මේකෙදී එහෙම කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද Google සමාගමේ තියෙන අප්ඩේට් ඩීටේල්ස් අප්ඩේට් තොරතුරු ඔක්කොම ටික අපිට මේකෙදී බලා ගන්න පුළුවන්. ඉතින් Nano සහ Pro modes Google Cloud මේ වෙද්දිනුත් අපිට ලබා ගන්න පුළුවන්. නමුත් Gemini Ultra Pro Max එක සාර්ථකත්වයත් එක්කම ලබන වසරේ එළි දක්වන්න Google සමාගම සැලසුම් කරලා තිනවා. ඇත්තටම AI ඉන්ඩස්ට්‍රි එක උඩු යටුගුරු කරන පියවරක් කියලා මම හිතනවා. මෙන්න මේ Google Gemini එක සමාජ ආචාර ධර්මත් සුරක්ෂිත කරන ගමන් AI වන සීමාවන් ඉක්මවා යන්න මේ Google හි තියෙන කැපවීම ඒ වගේම අලුත් හඳුන්වා දීපු Gemini හින්දා ලෝකේ හැමෝටම දැන් අවධානය වෙලා තියෙනවා මේක ගැන. ඉතින් මේ ගැන මම තවත් ඉස්සරහට වීඩියෝස් කියන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් මතක ඇතුව මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලට පුළුවන් TikTok එකට ගිහිල්ලා TechD හරි කියලා search කරලා මගේ TikTok channel එක තියෙනවා. අන්න ඒකේ Android tricks ගැන ගොඩාක් වීඩියෝස් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ TikTok channel එකත් follow කරලා තියාගන්න අමතක කරන්න එපා. ඉතින් ඒ වගේ මේ වීඩියෝ සම්බන්ධ ඔයාලට දැනෙන දේවල් ඒ වගේ ඔයාගේ අලුත් අදහස් පහලින් කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඊළඟට ගේන්න ඕන වීඩියෝ එක මොකක් හරි topic එකක් තියෙනවා නම් ඔයා කැමති ඒකත් කමෙන්ට් කරගෙන යන්න අමතක කරන්න එපා. එහෙමනම් අපි ඊළඟ වීඩියෝෙන් අපි ආයෙත් හම්බෙමු. සුබ දවසක්.